ආයුබෝවන් සුබ දවසක්. ඉතින් අදත් අපි අපේ ගෙදර වැඩසටහන් මාලාවේ තවත් අපූර්ව වැඩසටහනක් ඔබ වෙතට අරගෙන ආවා. කෙනෙක් ගෙදරක් හදන්නේ ගොඩක් හීන බලාපොරොත්තු තියාගෙන. Tamanගේ සිහින නිවහන හදාගන්න ගොඩ දෙනෙක් ගොඩ කාලයක් මහන්සි වෙනවා. ඉතින් මේ විදිහට හදාගන්න ලස්සන ගෙදර කිසිම ප්‍රශ්නයක් නැතුව ජීවත් වෙන්න ගොඩ දෙනෙක් ආසයි. ඉතින් ඒ වෙනුවෙන් කරන්නට ඕන දේවල්, හිතන්නට ඕන දේවල් නිවසක් හැදීමේදී ඔබ අනිවාර්යෙන් හිතන්න ඕනේ. මේ දේවල් සම්බන්ධයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් නිරන්තරයෙන් අපි ඔබට සිහිපත් කරනවා මොන දේවල්ද ඔබ හිතන්නට ඕනේ, මොන පරාසයන් ඔස්සේද ඔබ කල්පනා කරන්න ඕනේ කියලා. ඉතින් අද අපි තවත් අපූර්ව කාරණාවක් ඔබ වෙතට සිහිපත් කරන්න හිතුවා. ගොඩ දෙනෙක් මේ දවස්වල කතා බහ කරන දෙයක් තමයි මේ මාළු ටැංකි නිවසක තබන එක. Tamanගේ අපල උපද්‍රව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි දෝෂයක් වෙන්න පුළුවන්. මේව නැති කරන්න සමහර අය ආසාවට වෙන්න පුළුවන්. මේ විදිහට මාළු ටැංකියක් Tamanගේ නිවසේ බොහෝ අවස්ථාවලදී අපි දැකලා තියෙනවා. නමුත් ඔබ හිතනවාද මේ මාළු ටැංකිය හරි විදිහට නොතිබ්බොත් ඔබගේ නිවසට කිසියම් වූ කරදරයක් අනතුරක් එන්නට පුළුවන් කියලා කොයි වෙලාවකදී හෝ. ඉතින් මේ සම්බන්ධයෙන් අද නිවැරදි අවබෝධයක් එකතු කරගන්නට අපි ඔබට මේ වැඩසටහන රැගෙන එන්නට හිතුවා. ඉතින් මේ සම්බන්ධයෙන් අද දවසේදී අපත් සමගින් කතා බහ කරන්නට අපිත් එක්ක එකතු වෙනවා ප්‍රවීණ වාස්තු විද්‍යා උපදේශක ජ්‍යොතිර්වේදී කැලුම් ගුණතිලක මහත්මයා. ඊටමත් ගෞරවයෙන් ඔබතුමා පිළිගන්න ආයුබෝවන්. ආයුබෝවන්. ඉතින් කැලුම් මහත්මයා දැනගන්නට කැමති අපි දැන් මාළු ටැංකිය ගැන කතා බහ කරන්නේ. නිවසේ ලස්සනට ඒ වගේම නොයෙක් හේතුන් මත කට්ටිය මාළු ටැංකිය මේ විදිහට තියෙනවා. සාමාන්‍යයෙන් අපි දැකලා තියෙන්නේ මොන වගේ හේතු දැන් දෝෂ පැත්ත ගැන කතා කරොත් මොන හේතු නිසාද කට්ටිය සාමාන්‍ය නිවසල මේ විදිහට මාළු ටැංකිය පාවිච්චි කරන්නේ? මූලිකවම මාළු ටැංකිය කියන එක ගොඩක් අය පාවිච්චි කරන කාරණාවක් තමයි ලස්සනට පාවිච්චි කරන එකනේ. ගොඩක් වෙලාවට කරන්නේ බහුතරයක් කියන අපි ගත්තොත් එහෙම 90%ක් විතර දෙනා මාළු ටැංකියක් පාවිච්චි කරනවා බොහොම පැහැදිලිව ඒගොල්ලෝගේ ගෙදර ලස්සන කරගන්න. නැත්නම් අපි කියන විනෝදයට සතුන් නැති කරනවා හා සමානව ඒක පාවිච්චි කරනවා. යම් 10%ක 15ක වගේ පිරිසක් මේක පාවිච්චි කරනවා මෙඩිටේෂන් වලට. එහෙම නැත්නම් මානසික සුවතාවය ආදී දේවල් වලට. එතකොට මනෝවෛද්‍ය ශාස්ත්‍රවල කටයුතු කරන කට්ටියටත් නැත්නම් මනෝවිද්‍යාව සම්බන්ධව කටයුතු කරන කට්ටියට යෝග ව්‍යායාම හෝ සහ ආධ්‍යාත්මික සුවය සම්බන්ධයෙන් කටයුතු කරන අය යම් ප්‍රමාණයකට මේ ජල ධාතුව එහෙම නැත්නම් මාළු ටැංකිය ඇති නැත්නම් පවත්වාගෙන යාම සුරතල් මසුන් පේන ආකාරයට පරිසරය සකස් කර ගැනීම කරනවා. එතකොට මේකේ හැබැයි ඊළඟ බහුව අපි කියවර මේ පරිසරය ඇරෙන්න අනිත් අය ගත්තොත් එහෙම ලස්සනට ඇති කරනවා කියන කාරණාව ඒක සමහර වෙලාවට කාර්යාලවලදී දකින්න හැම වෙනවා. එහෙම නැත්නම් ඒ කාර්යාලවල තියෙන පාළු ගතිය සමහර වෙලාවට නැති කරන්න. මොකද සමහර වෙලාවට කාර්යාලවල තියෙන අධික කාර්යබහුලතාවයත් එක්ක යම් පාළු ගතියක් සමහර වෙලාවට එනවා ඒ පුද්ගලයන්ට මානසිකව යම් කිසි වෙහෙසකර ස්වභාවයක් එනවා. මේ වෙහෙසකර ස්වභාවය නැති කරගන්නට මාළු ටැංකිය පාවිච්චි කරන්න නැත්නම් මාළු ටැංකිය තියන්න පුළුවන්කමක් පවතිනවා. ඒක තමයි සාමාන්‍යයෙන් බහුතරයක් අය මාළු ටැංකිය පාවිච්චි කරන්නේ. නමුත් ඒක ඇතුලේ නිර්මාණය වෙන්න පුළුවන් අරුබුද ගණනාවක් තියෙනවා. ඔව්. ඉතින් ඒ වගේ හේතුත් එක්ක දැන් මාළු ටැංකියක් Tamanගේ නිවසට ඔබතුමා මතක් කළා වගේ කාර්යාලයට එකතු කර ගනිද්දී අපි මොන වගේ කරුණු සැලකිලිමත් වෙන්න ඕනේ? ඇත්තටම දැන් අපි සමහර ලාවට කොතනක හරි පාළුවක් මකන්න මාළු ටැංකියක් තිබ්බහම එතනින් අපිට ඒ තන සම්බන්ධයෙන් ගැටලුවක් මතුවලා මොකක් හරි දෝෂයක් ඒ වගේ දෙයක් එන්න පුළුවන්ද? කොහොමද අපි ඒක ගැන පැහැදිලි කරගන්නේ? ඔව් මාළු ටැංකියක් තියෙනකොට බොහොම මේ පැහැදිලිව අවබෝධ කරගත යුතු කාරණා කීපයක් තියෙනවා නිවසන්. මොකද ඒකේ සංඛ්‍යාත්මකව ගත්තත් ඒකේ ගුණය ගත්තත් ඒකේ තියෙන වතුර භාවිතාවක අපි භාවිතා කරන්නේ ජලයනේ. ඒතර ජල ධාතුව කියන එක අපි කොහොමද පාවිච්චි කරන්න ඕන, කොයි වගේ ස්ථානවලටද කියන කාරණාව පිළිබඳව පූර්ණ අවබෝධයක් තිබිය යුතුම වෙනවා. එතකොට ඊළඟ කාරණාව තමයි මේ මාළු ටැංකියක තියෙන පිරිසිදු භාවය කියන එක පිළිබඳවත් ඔබ අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්නට අවශ්‍ය වෙනවා. මොකද ලස්සනට පාවිච්චි කරන මාළු ටැංකිය සති ගාණක් සුද්ධ පවිත්‍ර කරන්න බැරි වුණොත් එහෙම ඒකෙන් ඇති වෙන අශුභ ආපෝ සුද්ධ කරා කියලා නැති වෙන්නේ නැහැ. එතකොට එතනින් යම් කිසි අශුභයක් ඇති වුණොත් ඒ අශුභය ඉවත් කරගන්න මහා දැවැන්ත වියදමක් කරලා ඉවරලා සමහරට ගෙවල් ආරක්ෂාවක් බහිරව පූජාවක් කියන තැනට යනකම්ම යන්න සිද්ධ වෙන්න පුළුවන්කමක් පවතිනවා. එතකොට මේ මාළු ටැංකිය ලස්සන කැඳනවා වගේම ඔබ කිව්වා වගේම අනපේක්ෂිත පීඩාකාරී ස්වභාව, අනපේක්ෂිත গুপ্ত බලවේග, අනපේක්ෂිත ආර්ථික හානිකර තත්ත්ව වගේ දේවල් නිර්මාණය වෙන්න පුළුවන්කමක් තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි මාළු ටැංකියකින් අපි කතා කරන්නේ වතුර නැත්නම් අපි කියන්නේ වැగిරෙන සුළු ස්වභාවය ආපෝ ස්වභාවය අපි කතා කරන්නේ. එතකොට මේ වැగిරෙන සුළු ස්වභාවය තමයි අපි එතනදී කතා කරන්නේ. එතකොට මාළු ටැංකියක තියෙන මේ වැగిරෙන සුළු ස්වභාවය නැත්නම් ජල ධාතුවේදී කරන සිසිල් කිරීම පද්ධතියක්. සිසිල් කිරීම තමයි අපි එතකොට වතුර සම්බන්ධ කාරණාවේදී කරන්නේ. එතකොට අපි ඒකට මාළු ටිකක් දාලා මාළු එහාට මෙහාට ගමන් කිරීමෙනුත් අපි කරන්නේ වතුර වලින් ඒක සිසිල් කරනවා. තවදුරටත් ඒක මනස යම් ප්‍රමාණයකට කැළැත්තිලා තියෙන මනසක් නම් ඒක අපි සංසුම් මනසක් බවට පත් කිරීම අපේක්ෂා කරනවා. එතකොට ජල ධාතුවෙන් අපේක්ෂා කරන සිසිලස තැන්පත් භාවය
ආදී දේවල් පිළිබඳව තමයි අපි මෙතනදී හොඳ අවබෝධයකින් කටයුතු කරන්න ඕන වෙන්නේ. ඔබ හිතන්නේ යම් විදිහකින් ඔබගේ ගෙදර වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කාර්යාලය වෙන්නට පුළුවන් ගිනි කොන දිශාවේ මාළු ටැංකියක් තිබ්බොත් එතකොට මොකද්ද වෙන්නේ කියන කාරණා. ගිනි කොන කියලා කියන්නේ ගින්දරපත් විය යුතු කොන. එහෙම නැත්නම් රත් වෙන කොන කියන අදහස මේකේ පැහැදිලිව තියෙනවා. එතකොට අපි වාස්තු විද්‍යානුකූලව සිද්ධාන්ත කතා කරනකොට ඊසානයේ සිට නිරිතට සපමිනන රේඛාව නැත්නම් අන්තරීක්ෂ ශක්තිය ගලායන රේඛාව විදිහට සලකනවා. ගිනි කොන සිට වයඹට අන්තරීක්ෂ ශක්තිය පිට වෙන රේඛාව විදිහට සලකනවා. එතකොට ගිනි කොන කියලා කියන්නේ ඇත්තටම ගත්තාම මේ සමස්ත පද්ධතිය ඇතුලේ ශක්තිය හරියට ගමන් කරවන්න එන්ජින් එක නැත්නම් අපි මේක ඇතුලේ ශක්තිය හැම යනකොට ඒ ශක්තියේ වේගය වැඩි කරන්න රත් කරලා දෙන්න ඕන. සමහර දේවල් පද්ධතිය යනකොට මොකක් හරි පොඩි බූස්ට් කරලා රත් කරලා දෙනවා. ඒක තමයි යා ඒක ගමනාගමනේ සිද්ධ වෙන්නේ. ඒතර මේ රත් කිරීම සිද්ධ වෙන තැන තමයි ගිනි කොන. මේ පද්ධතිය ඇතුළෙම උතුරු ඊසාන නැගෙනහිර ගිනි කොන දකුණ බස්නාහිර වයඹ ආදී වශයෙන් අට දිශාව අපි ගන්නකොට මේ අට දිශාවේ ගිනි කොනෙන් තමයි අපි මේක රත් කරලා තල්ලු කරලා යමක් යවන්නේ. ඒතර රත් කරලා තල්ලු කරලා යමක් යවනකොට අන්නේ රත් කරලා තල්ලු කරලා යවන්න අවශ්‍ය ඒ තේජෝ ධාතුවේ ගුණය, රත් කිරීමේ ගුණය ගිනි කොන තැබිය යුතුමයි. ඒතර යම් විදිහකින් ඒක ගැන අවබෝධයකින් තොරව ඔබ ගිහිල්ලා මාළු ටැංකියක් තේජෝ ධාතුව තියෙන තැන, එහෙම නැත්නම් මේ රත් වෙන ස්ථානයේ තුල තිබ්බොත් එහෙම මොකද වෙන්නේ? එතකොට ඉතාමත්ම දැඩි පීඩාකාරී ස්වභාවයක් එතනදී සිද්ධ වෙන්න පුළුවන්කමක් පවතිනවා. ඒ කියන්නේ සම්පූර්ණ වෙනසක් වෙනවා. රත් වෙන්න ඕන දැන් අපි ගිහිල්ලා තියෙනවා සිසිල් වෙන්න ඕන දැන්. එතකොට පද්ධතිය උඩු යටිකුරු වෙලා පවතිනවා. අර සිස්ටම් එක දුවන්නේ නැති වෙනවා. එන්ජින් එකකට රත් වෙන්න ඕන තැනට එන්ජින් එකට වතුර ටිකක් දාලා තිබ්බොත් එහෙම එන්ජින් එක දුවන්නේ නැතු වෙනවා. එහෙනම් දැන් ඔබ ලස්සනට කියලා තියාගත්ත මාළු ටැංකියේ හින්දා මුළු ගෙදර සිස්ටම් එකම දුවන්නේ නැති වෙනවා. එන්ජින් එකම හිර වෙලා වෙන්න පුළුවන්. ඒ වගේම කාර්යාලයේම හොඳට දුව තිබිච්ච හොඳට මිනිස්සු ජව සම්පන්න වැඩ කරපු කාර්යාලයේ ඕනෑමට වඩා සිසිල්ලා මිනිස්සු තැනි වෙන්න පුළුවන්කමක් පවතිනවා. එතකොට ඒ නිසා ඔන්න ගිනි කොන දිශාවේ ඔබ මාළු ටැංකිය තියෙනවා නම් ඔබ දැන් තේරුම් ගන්න ඕන මේකේ තියෙන තත්ත්වය මොකක්ද කියන කාරණාව. එතකොට මාළු ටැංකියක් අපි තියන්න සුදුසුයි කියලා යෝජනා කරනවා උතුර ඊසාන නැගෙනහිර වගේ දිශා. හැබැයි මතක තියාගන්න ඕන උතුරු ඊසාන නැගෙනහිර ඇතුළේ මාළු ටැංකියක් තියද්දී ඉතාමත්ම පිරිසිදුව මාළු ටැංකිය තියෙන්න ඕන. අපි කියන්නේ ඒ වතුර හදිසියකට අපි කියන්නේ අර වචනෙට අපි කතා කරනකොට කියන්නේ හදිසියකට පොඩ්ඩක් අරගෙන පෙරලා බොන්න පුළුවන් මට්ටමටවත් ඒක පිරිසිදුව තියෙන්න ඕන කියන එක. ඒ කියන්නේ ඒ තරම් උතුරු ඊසාන නැගෙනහිර තියෙන වතුර පිරිසිදුව තියෙන්නට අවශ්‍ය කාලය. ඒ නිසා උතුරු ඊසාන නැගෙනහිර පැත්තේ අපිට මාළු ටැංකියක් තියාගන්න පුළුවන්කම පවතිනවා. ගැටලුවක් නැහැ. එතකොට මාළු ටැංකියක් විදිහට තියාගද්දී දකුණට නිරතර යම් ප්‍රමාණයකට බර වෙන්න තියාගන්න පුළුවන්. බස්නාහිර වයඹට තියාගන්න පුළුවන්. කියන්නේ ගිනි කොන නැගෙනහිර සිට දකුණු අතර පරාසයේ තියෙන ගිනි කොන කොටස අපි තියාගන්නේ නැහැ. ඒ වගේම නිරිත මුල්ලටම වැටෙන කොටස අපි සාමාන්‍යයෙන් මාළු ටැංකියට ගොඩාක් යෝජනා කරන්නේ නැහැ. ඒතර බස්නාහිර වයඹ වගේ ප්‍රදේශවල මාළු ටැංකියක් තියන්න පුළුවන්. උතුරු ඊසාන නැගෙනහිර වගේ පැතිකඩවල වල අපි අර කිව්වා වගේ බොහොම ප්‍රවේශමෙන් හැබැයි ඒක හොඳ සුපරීක්ෂාකාරීව ඒක හරි අපි දෛනිකව අපි ඒක දිහා බලාගෙන ඉන්නවා නම් උතුරු ඊසාන නැගෙනහිර පැත්තේ මාළු ටැංකියක් තිබීම ඉතාමත්ම හොඳයි. ඔව්. ඉතින් ඒ විදිහට තමයි දැන් සමහර විට ඔබ මේ දේවල් ගැන හිතන්නේ නැතුව ඇති. අපි සුරතල් මසුන් කොහේ හරි අලෙවි කරනවා තියනවා දැක්කොත් පුංචි දුවෙක් පුතෙක් කිල්ලුවොත් අපි අරගෙන ආවිලා නිවසේ තබා ගන්නවා. දැන් කලු මහත්මයා මේ විදිහට දැන් ඒ විදිහ දෝෂ තිබෙන තැන්වල තිබ්බහම ඒ වගේ ප්‍රතිඵල ලැබෙනවා වගේම අපි මාළු ටැංකියක් අරගෙන ඇවිල්ලා හරි තැනක තියලා ඒ විදිහට අපි කරනවා නම් අපිට මොන වගේ යහපතක්ද සැලසෙන්නේ අපි ඒකනත් කතා බහ. ඔව් දැන් අපි කෝ උතුරු ඊසාන නැගෙනහිර හරි පිරිසුදුව හරි අපිට බලා කියා ගන්න පුළුවන් නම් උතුරු ඊසාන නැගෙනහිර තිබීම වැදගත් කියන එක. ඒතර අපි දැනගන්න ඕන අපිට එහෙනම් මොනවද බලා කියා ගන්න තියෙන කාරණා කියන එක. උතුරු ඊසාන නැගෙනහිර තිබ්බහම. ඒතර උතුරු ඊසාන නැගෙනහිර තිබ්බහම බලා කියා ගන්න ඕන කාරණා ටිකක් තියෙනවා. ඒ තමයි ඒකේ අංක 1 පිරිසුදු භාවය කියන කාරණාව. ඊට පස්සේ මාළුන්ගේ හැසිරීම කියන කාරණාව පිළිබඳව අපි එතනදී බලා කියා ගන්නට අවශ්‍ය වෙනවා. එතකොට මාළුන්ගේ හැසිරීම කියන කාරණාවේදී මාළු ඉන්න විදිය හැසිරෙන විදිය ඔවුන් කෑම කන විදිය පිළිබඳව යම් කිසි ආකාරයකට බලන්න ඕනේ. ඒ කියන්නේ ඕනට වඩා මාළුන් ඉහළදී ඉන්නේ පහළදී ඉන්නේ කියන කාරණා. ඒතර මාළු ටැංකියක මාළු ඕනට වඩා ඉහළින් ඉන්නවා කියලා කියන්නේ ඒ වද්දතිය ඇතුලේ ඔක්සිජන් ප්‍රතිශතය අඩුයි කියන කාරණාව. එතකොට මාළු යට වැඩිපුර ඉන්නවා. ඒ කියන්නේ මේක සම්මිශ්‍රණයක් විදියට ඉන්නවා නම් උඩම පාවෙන්නේ නැතුව ඉන්නවා නම් ඒව ජල පද්ධතිය ඇතුලේ ඔක්සිජන් උත් තියෙනවා කියන කාරණාව. අපි කිව්වා ඊසානෙන් තමයි ශක්තිය ගලාගෙන යන පැත්ත. එහෙනම් ඊසානෙන් ශක්තිය ගලාගෙන යන පැත්තේ මාළු ටැංකියක් තිබ්බහම බොහෝ දේවල් අපිට ගන්න පුළුවන්. මොකද ඊසානට තමයි අපි කියන්නේ පිරිසුදු වතුර තියන්න කියලා. ඒතකොට ඊසානට පිරිසුදු වතුර තත්වයක් තුල මාළු ටැංකියක් තිබ්බහම අපි අර බලාපොරොත්තු වෙච්ච මානසික සහනය අපිට ගන්න පුළුවන්කම තියෙනවා. අලුත් ආයෝජන අවස්ථාවල් අපිට විවර කරගන්න පුළුවන්කමක් පවතිනවා. අලුත් අදහස් අපිට විවර කරගන්න පුළුවන්කමක් පවතිනවා. එතකොට මේ අලුත් අදහස් අලුත් ආකල්ප වර්ධනය කරගන්නට ඊසාන දිශාවෙන් වගේ තැනකින් යම් ප්‍රමාණයකට අදහසක් ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අලුත් විදියට ක්‍රියේටිව් විදියට යමක් කරන්න, නිර්මාණශීලී දෙයක් කරන්න, සහජ කුසලතාවය වර්ධනය කරගන්න, විශ්වීය ශක්තිය පහසුවෙන් අපි කරා ගන්න, අපේ කේන්තිය යම් ප්‍රමාණයකට
ප්‍රමාණයකට පාලනය කරගන්න. අනපේක්ෂිත ආවේගශීලී තත්වයන් තියෙනවා නම් ඒවා සෞම්‍ය කරගන්න ඊශාන දිශාවේ තියෙන මාළු ටැංකියකින් අපිට යම් විදියකට සහනයක් ලබා ගන්න පුළුවන්කම පවතිනවා. හැබැයි අර කිව්ව වගේ ඔක්සිජන් ප්‍රතිශතය හොඳින් තියෙන්නට ඕන. එහෙම නැත්නම් ඊශානින් තමයි අපි කියන්නේ අපිට ශක්තිය ඇතුළට එන්නේ. එහෙනම් ඔබගේ තියෙන මාළු ටැංකියේ ඔක්සිජන් ප්‍රතිශතය අඩුයි නම් ඔබ බලාපොරොත්තු වෙච්ච සහනය ආයේ එන්නේ නැති වෙන්න පුළුවන්. මොකද හේතුව ඔක්සිජන් අඩු පරිසරයක් තමයි අපි නිර්මාණය කරගෙන තියෙන්නේ. එහෙනම් අපේ පරිසරයට, අපේ හිසට, අපේ මනසට යම් ප්‍රමාණයකට පීඩාකාරී ස්වභාවයක් නිර්මාණය වෙන්න පුළුවන් මාළු ටැංකියේ ඊශානයේ තියලා උඩ පාවෙනවා. මාළු ටැංකියේ ඊශානයේ තියේදී මාළු යම් ප්‍රමාණයකට අභ්‍යන්තරික වශයෙන් ගමන් කරනවා නම්, ඒ කියන්නේ එimhe ගැටලුවක් නැති ස්වභාවයකින් කටයුතු කරනවා නම්, එතකොට අපිට යම් සහනශීලී තත්ත්වයක් පහසුවෙන් ගන්න පුළුවන්කමක් ඉතාමත්ම පැහැදිලිව තියෙනවා. අනිත් අතට ගත්තොත් එහෙම ඊශාන දිශාවේ උතුරු ඊශාන නැගෙනහිර කියන පරාසය ඇතුලේ ගත්තාම මාළු ටැංකිය තියාගත්තාම, පිරිසිදුව තියාගත්තාම අපිට බොහොම සෞභාග්‍යමත් දේවල් ජීවිතේට ළඟා කරගන්න හැකියාවක් ලැබෙනවා. එතකොට කැලුම් මහත්මයා දැන් මේ විදිහට අපි දන්නවා දැන් සාමාන්‍යයෙන් ගමේ ගොඩේ අපේ උදවිය මේ ඇලේ දොලේ ඉන්න මාළු ගෙනල්ලා මේ විදිහට පුංචි දොළ පුතාලා ලස්සනට ගෙදර තියන් ඉන්නේ. ඒ වගේම අපි දැකලා තියෙනවා විසිතුරු මසුන් ඕනෑ තරම් අලෙවි කරන්නට ඉන්නවා. මේ විදිහට අපි මාළු ගෙදර ඇති කරනකොට තෝරා ගන්න ඕන වර්ග තියෙනවාද? එහෙම නැත්නම් දෝෂ සහිත වර්ග තියෙනවද? අපි ඒ ගැන කොහොමද අපේ ප්‍රේක්ෂකයන් අදහස කියන්නේ? ඔව්, ගෙදරකට සාමාන්‍යයෙන් ගත්තාම අපි සාමාන්‍යයෙන් කියන කාරණාවක් තියෙනවා මාළුන්ගේ වර්ග තියෙනවා. ඒ කියන්නේ මිල අධික වර්ග තියෙනවා ඇත්ත. ඒ මිල අධික නොවන වර්ග තියෙනවා. අර කිව්වා වගේ අපි කියන සාමාන්‍ය ගත්තොත් සාරිගප්පි වගේ මාළුත් සාමාන්‍යයෙන් ඇති කරනවා. එතකොට මේ ඇති කරන ක්‍රියාවලියේ තත්ත්වය ඇතුලේ සැලකිලිමත් වෙන්නට අවශ්‍ය වෙනවා. ඔබ ඒ ඇති කරන මාළුවා දැක්කහම ඔබගේ මනසට වේදනාකාරී ස්වභාවයක් එනවද? එහෙම නැත්නම් ආවේගශීලී ස්වභාවයක් එනවද? එහෙම නැත්නම් මේ මාළු නිතර රණ්ඩු කරනවද තවත් මාළුන් එක්කලා කියන එක. දැන් තව මාළුවෙක් එක්ක හරි කියන්නේ නිතර අපි කියන්නේ රණ්ඩු සරුවල් කරනවාද කියන. විශේෂයෙන් මාළු ටැංකියක මාළු කලහ කරනවා නම් ඒක එච්චර හොඳ තත්වයක් නෙවෙයි. නිසා කලහ කරන්නේ නැති මාළු තමයි පුළුවන් තරම් මේකට තියාගන්නට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම සෞම්‍ය තත්වයක් නිර්මාණය කරගන්න පුළුවන් විදිහේ විවිධ වර්ණ සහිත මාළුන් මේකට එක්කාසු කර ගැනීම. ඒ කියන්නේ මාළු ටැංකිය දැක්කහම මාළු ලස්සන මාළු වර්ග කිහිපයක් එක්කලා මේක සම්මිශ්‍රණයක් වෙච්ච උනහම ඒකේ තියෙච්ච ලස්සන ඇහැට විඳින්න පුළුවන්කමක් විදිහට පරිසරය සකස් වෙනවා නම් ඒ මාළු ටැංකිය හරිම හොඳයි. ඒතකොට ඒකේ මානසික සුවතාවය ලබන්න පුළුවන්කමක් පවතිනවා. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම විවිධ වර්ණ සහ විවිධ හැඩතල තියෙන විවිධ ලස්සන පෙනුමක් තියෙන දැක්කහම බලාගෙන ඉන්න හිතෙන විදිහේ මාළු ටැංකියක් නම් ඔබේ මාළු ටැංකිය ඔබට නිර්මාණශීලී අදහස් වැඩියෙන් ගන්න පුළුවන්කමක් තියෙනවා. ඔබගේ සහජ කුසලතාවයන් නිර්මාණශීලී විදිහට අපි කියන ක්‍රියේටිවිටි එක වැඩි කරගන්නට පුළුවන්කමක් ඒක තුල තියෙනවා. එතකොට එහෙම විවිධ වර්ණ නැහැ. නමුත් charm වැඩි කලබලකාරී නොවන මාළු ඉන්නවා නම් ඔබගේ මානසික සුවතාවය වර්ධනය කරගන්න, යෝගී ශක්තිය වර්ධනය කරගන්න, මානසික ඒකාග්‍රතාවය වර්ධනය කරගන්නට පුළුවන්කමක් තියෙනවා. දැන් ගෝල්ෆිෂ් ලෙවල් එකේ වගේ මාළු නැත්නම් අර ස්වර්ණමය වර්ණයක් තියෙන නැත්නම් රන්වන් පැහැයක් තියෙන මාළු වගේ තියෙනවා නම් එහෙම මාළු ඔබේ මාළු ටැංකියකට එකතු කරගන්න පුළුවන් නම් ඔබගේ ධන ශක්තිය වර්ධනය කරගන්නට, ඔබගේ ආර්ථික සමෘද්ධිමත් භාවය වර්ධනය කරගන්නට, ඔබගේ සමෘද්ධිමත් භාවය වර්ධනය කරගන්නට ඔබට ඒ හරහා හැකියාවක් පවතින නිසා ගොඩක් අය සමහරවිට දනතර ගෝල්ෆිෂ් වගේ පවතිනවා නම් අපි සාමාන්‍ය කියන්නේ මාළු ඔත්තේ සංඛ්‍යාවක් නැත්නම් 7 හෝ 9 ඒ වගේ සංඛ්‍යාවක් අපි තියාගත යුතුයි කියන මතයකුත් තියෙනවා. ඒ කියන්නේ මාළු 7 දෙනෙක් වගේ සංඛ්‍යාවක් ගෝල්ෆිෂ්ලා වගේ ඉන්නවා නම් ඒක අනිවාර්යයෙන්ම හොඳයි. ඒක ගොඩක් වෙලාට මාළු ඔය දැන් අපි දැකලා තියෙනවා සාමාන්‍ය සමහර බැංකුවල මූල්‍ය ආයතනවල ගොඩක් වෙලාට මාළු ටැංකිවල ගෝල්ෆිෂ්ලා වගේ මාළු තමයි ඉන්නේ. ස්වර්ණමය වර්ණ සහිත මාළු ඉන්නේ. එහෙම නැත්නම් ලාකහ වර්ණයට තැඹිලි වර්ණයට උරු මාළු තමයි ඉන්නේ. ඔව්. ඉතින් දැන් මේ විදිහට දැන් මාළු ටැංකියක් ගෙදර තියෙනකොට කැලුම් මහත්මයා දැන් මාළු ටැංකිය දිහා අපි බලන් ඉඳලා අපේ ඇස පිනෙව්වට පස්සේ අපේ හිතද මේ විදිහට ධනාත්මක පැත්තට විවෘත වෙන්නේ නැත්නම් මෙහි දැන් මාළු ටැංකියක් අපි කියන්න පුළුවන් අපේ ඔළුවේ කොච්චර ප්‍රශ්න තිබුණත් ගෙදරින් ගෙනලා මාළු ටැංකියක් තිබ්බ කියලා අපේ ප්‍රශ්න විසඳනවාද? මේ කාරණා දෙක ඇතුලේ මොන වගේ තත්ත්වයක් තිබෙන්නේ? නෑ ඒක එහෙම වෙන්නේ නෑ. ඒක සිත කියන කාරණාව විතරක් ඒක සමස්තය සිද්ධ වෙන්නේ නෑ. ඒ නිසානේ අපි ඔහොම පැහැදිලිව කිව්වේ ගින්දරපත් වෙන්න ඕන කොන තමයි ගිනි කොන කියලා කියන්නේ. ඒතකොට උෂ්ණ ජාතිය නැත්නම් මුළු සමස්ත ගේ කියන පද්ධතිය ඇතුලේ මුළු සමස්ත ආයතනය කියන පද්ධතිය ඇතුලේ ගිනි කොන ප්‍රදේශය තුල සිද්ධ වෙන්නේ වායු ධාරාවේ උෂ්ණ ගතියම පවතින තැන. ඒතකොට මාළු ටැංකියේ තිබුණා නොතිබුණා කියලා එතන ඒ උෂ්ණ ගතිය යාගේ තියෙනවා. මාළු ටැංකියේ තිබ්බහම වෙන්නේ සිත පිරෙන කාරණාවක් එතන නෙමෙයි. මෙතන තියෙන සම්පූර්ණයෙන්ම එතන රත් වෙන තැන නැත්නම් ගිනි කොන තේජෝ ධාතුව ක්‍රියාත්මක වෙන තැන. එහෙම නැත්නම් උෂ්ණ පරිසරයෙන් දැන් අපි ගත්තොත් යම් කිසි වස්තු පද්ධතියක් තිබ්බොත් එහෙම ඒ පද්ධතිය වැඩියෙන්ම රත් වෙන තැන. උපකල්පනය කළා ඕනනම් කෙනෙක්ට බලන්න පුළුවන්. ඊසාන කෙනෙක්ට වාඩිලා බලන්න පුළුවන්. සතියක් විතර ගිනි කොන සතියක් විතර වාඩිලා බලන්න පුළුවන්. ඊසානේ වාඩිලා ඉනකොටද කේන්ති යන්නේ, ගිනි කොන වාඩිලා ඉනකොටද කේන්ති යන්නේ. ඒකට ඒක ඇවිල්ලා හිතක් නෙමෙයි.
යාට හමුලේ අපිට දෙන්න පුළුවන් එකම පුද්ගලයාට ඊසාන වාඩි වෙන්න කියනවා සතියක්, ගිනිකර වාඩි වෙන්න කියනවා සතියක්. එතකොට ඒක හුදකලාවක්වත් සිහිනයක්වත් ඒකක් නෙමෙයි. හිත නෙමෙයි. ඒක පොළවේ සහ ඒවට පරිසරයේ තියෙන පද්ධාර්ථයේ ශක්තිය කොයි විදිහද බලපෑම් කරන කියන පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියන පංචභූත ශක්තියෙන් අපාවට තියෙනවා. ඒක යම් ප්‍රමාණයට කොයි විදිහටද අපේ ධාතුන් වලට බලපෑම් එල්ල කරන්න කියන කාරණාව එතනදී ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ගිනිකොන පැත්තේ ඉන්න කෙනෙක්ට නිතර කේන්ති යනවා නම් ඊසාන කෙනෙක්ට ඒ ආවම ඊසානට දීපහම සෞම්‍ය වෙනවා නම් එතන හිත නෙමෙයි තියෙන්නේ. එතන හිත නෙමෙයි. එතන එහෙම නෙමෙයි. එතකොට ගිනිකොන පැත්තේ තියෙන සතෙක්ව දඩබ්බර සතෙක් බවට පල්ලා බලු පැටියෙක් කරගෙන ගිනිකොන පැත්තේ තියලා ඉවරලා ඒ බලු පැටියා බොහොම සැරපරුසු බලු පැටියෙක් බවට පත් කරන්න පුළුවන් නම් ඒ බලු පැටියම සතියක් විතර ඊසාන පැත්තේ තියපුවාම බල්ලට හිතලා නෙමෙයි නෙමෙයි කරන්නේ. ඔව්. ඉතින් ඒ ආකාරයෙන් මේ ඔබගේ ගෙදර ඔබ ඉතාමත් ලස්සනට එහෙම නැත්නම් ඔබගේ දුවදරුවන්ගේ අවශ්‍යතාවයට වෙන්න පුළුවන් ඒ විදිහට ඇති කරන මාළු ටැංකිය ගැන තව වතාවක් හිතන්න. ඔබගේ නිවසේ සමහර විට ඔබගේ නිවසට ප්‍රශ්න එන තැනක මේ ආකාරයෙන් මේ මාළු ටැංකිය තියනවා වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් සම්බන්ධයෙන් හොඳින් හිතා කටයුතු කරන්න කියලා මතක් කරනවා. ඉතින් අද දවසේ අපි කතා බහ කළේ අපේ ගෙදර වැඩසටහන් මාලාවෙන් කොහොමද නිවසක සුරතල් මසුන් නැති කරනවා නම් ඔබගේ නිවසටත් යහපතක් උදා වෙන ආකාරයට මේ විදිහට මාළු ටැංකියක් ස්ථානගත කරගන්න කියන කාරණාව සම්බන්ධයෙන් ඉතින් අපිට සම්පත්දායකත්වයේ අද දවසේ එකතු කරා ප්‍රවීණ ජ්‍යොතිර්වේදී වගේම වාස්තු විද්‍යා උපදේශක කැලුම් ගුණතිලක මහත්මයා. බොහොම ස්තුතියි ඔබතුමාට අද දවසේදී අපත් සමග එකතු වෙන්න.